Hello boys. ඉතින් R2K එහෙම නැත්නම් Gaming R2K YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මගේ අලුත් YouTube channel එක. ඉතින් මේක තමයි මගේ first video එක. ඉතින් මං හිතුවා මගේ මේ channel එකේ videos දාන්න කලින් මගේ first video එකේදීම ඔයගොල්ලන්ට gift එකක් ලබා දෙන්න, free gift එකක්. ඒ කියන්නේ මම මෙතනදී ඔයාට gift එකක් ලබා දෙනවා. ඉතින් ඔයාට වැඩි දේවල් කරන්න අවශ්‍ය නැහැ. වීඩියෝ එකට views ඒවා මුකුත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් අපිට ස්ටෙප් තුනයි තියෙන්නේ. ඒ ස්ටෙප් තුන කම්ප්ලීට් කරපුවාම ඔයාලට ගිෆ්ට් එක හම්බ වෙනවා. ඉතින් වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද ගිෆ්ට් එක ගන්න කියලා. මතක ඇතුකෝ වීඩියෝ එකට ලයික් එකක් දාලා ඒ වගේම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වීඩියෝ එක තවත් ඔයාගේ යාළුවෙක්ට ගිෆ්ට් එකක් ගන්න පුළුවන් නිසා ඒ නිසාත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් වීඩියෝ එකට යමු. වීඩියෝ එකට ගිහිල්ලා බලමු ඔයාට කොහොමද මේ ගිෆ්ට් එක හම්බෙන්නේ කියලා. ඉතින් බොයිස් ගර්ල්ස් ඔයාට ඉස්සරලාම කරන්න තියෙන්නේ ඔයාගේ ගේම් එකට යන්න. ගේම් එකට ගිහිල්ලා ඔයාගේ ID එක කොපි කරගෙන එහෙම නැත්නම් ඔයා වෙනත් තැනක ඔයාගේ ID එක ටයිප් කරලා හරි කොහේ හරි තියෙනවා ලියාගෙන තියෙනවා හරි නම් ඒක ටයිප් කරගෙන කොපි කරගෙන එන්න. එහෙම නැත්නම් ඔය කමෙන්ට් බොක්ස් එකේ ටයිප් කරලාම කමෙන්ට් එකක් හැටියට දාන්න. කොහොම හරි ඔයා කරන්න ඕනේ ඔයාගේ ID එක කමෙන්ට් බොක්ස් එකට දාන එක. ඒක දාලා ඉවර වෙලා ඔයාගේ වීඩියෝ එක, ඒ කියන්නේ මේ වීඩියෝ එක තියෙනවනේ, මේ ඔයා බලන වීඩියෝ එක මේකට ලයික් එකක් දාන්න. මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එකත් මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරන්න. මොකද මං මගේ YT studio එකට ගිහිල්ලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන කෙනෙක් නම් විතරයි එයාට මං ගිෆ්ට් එක දෙන්නවා. ඔයාගේ ID එක කමෙන්ට් බොක්ස් එකේ දාලා තිබ්බට වැඩක් නැහැ. ඉතින් ID එක අනිවාර්යෙන් කමෙන්ට් බොක්ස් එකේ දාන්න. ඔයාගේ ඒ දාන ID එක හරියටම ටයිප් කරලා දාන්න. ඒ ID එකට තමයි ගිෆ්ට් එක වැටෙන්නේ. ඉතින් වැරදිලාවත් ඔයාගේ ID එක වැරදුනොත් එක ඉලක්කමක් හරි වෙන කෙනෙක්ට ඔයාට දෙන ගිෆ්ට් එක යන්න පුළුවන්. අන්න ඒ නිසා තමයි මං කලින් කිව්වේ ID එක කොපි කරගෙනම එන්න කියලා ගේම් එකට ගිහින්. හරි. ඔයා ඒ දේවල් ටික කරන්න. මොකද්ද කරන්නේ? ගේම් එකට ගිහිල්ලා හොඳට අහගන්න. ගේම් එකට ගිහිල්ලා ID එක කොපි කරලා කමෙන්ට් බොක්ස් එකට දාන්න තියෙන. ඊට පස්සේ වීඩියෝ එකට ලයික් එකක් දාලා වීඩියෝ එකෙන් එහා පැත්තේ, ඒ කියන්නේ ලයික් බටන් එකෙන් එහා පැත්තේ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක සුදු පාටට, අන්න ඒ සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන තවත් එකම එක පුංචි වැඩක්, මේක අන්තිම වැඩේ. ඔයාට තියෙනවා ඔන්න ඔය හරිය ෂෙයා කියලා බටන්. ඔය ෂෙයා කියන බටන් එකේ ලින්ක් එක කොහොම හරි මේ වීඩියෝ එක ෂෙයා කරන්නයි ඕනේ. මේ වීඩියෝ එක ෂෙයා කරලා ඔයාට කරන්න තියෙන මේකේ වීව්ස්, සමහරක් විට මං කියන වීව්ස් අදාළ නැහැ කියලා. ඒ අදාළ වෙන්නේ නැත්තේ ඔයා මේ වීඩියෝ එක බලද්දි තියෙන වීව්ස්. හරිද? වීව්ස් බිංදුවක් තියෙන්න පුළුවන්, වීව්ස් 10ක් 20ක් තියෙන්න පුළුවන්, මට ඒක ප්‍රශ්නයක් නැහැ. ඔයා සමහරක් විට ඔයා මේ වීඩියෝ එක පළවෙනියටම බලන වෙන්නත් පුළුවන්. හරිද? ඉතින් මේ වීඩියෝ එකේදී ලයික් 1K යන්නත් ඕනේ. නෑ, අපි ලයික් ටික පැත්තක තියමුකෝ. අපි ලයික් ටික පැත්තක තියමු. ෆස්ට් වීඩියෝ එක නෑ අනික. ඉතින් අපි වීව්ස් 1K ගියොත්, හරිද? ඔන්න පුංචිම ස්ටෙප් එකක් කිසිම කෙනෙක් දීලා නැතුව ඇති වීව්ස් 1K යන මේ අභියෝගය, මේ චැලෙන්ජ් එක දීලා නැතුව ඇති. ඉතින් වීව්ස් 1K ගියොත් එහෙම අනිවාර්යයෙන් මේ කෙනෙක්ට ගිෆ්ට් එකක් මං ලබා දෙනවා. ෆ්‍රී. ඉතින් ගිෆ්ට් එක කොහොමද දන්න ගිෆ්ට් එකක් කියන්නේ ඉතින් ෆ්‍රී නේ. ඉතින් මේ නිකන් ගන්න පුළුවන් තියෙන චාන්ස් එක මිස් කරගන්න එපා. අනිවාර්යයෙන්ම මේක කරන්න වීව්ස් 1K යන්නයි ඕනේ. ඒ වගේම ඔයාගේ ID එකක් මතක ඇතුව කමෙන්ට් බොක්ස් එකේ දාන්න. අඩුම තරමේ මොකක් හරි කමෙන්ට් එකක් දාන්න. මං ඔයාට මොකක් හරි කියන්නේ ඔයා ID එකම දාන්න. හරිද? මොකක් හරි ඕන ඔයා ID එකම දාන්නකො ඉවරනේ. ඒ හින්දා අනිවාර්යෙන්ම මං ගිෆ්ට් එක දීලා පෝස්ට් එකකුත් දානවා. හරිද? හොර බොරු නෑ මුකුත් නෑ. ගිෆ්ට් එක දීලා ඉවරලා ඒකේ SS එක එහෙම නැත්නම් ස්ක්‍රීන්ෂොට් එක පෝස්ට් එකක් විදිහට දානවා මේ චැනල් එකේ. හරි. ඔයාලට කරන්න තියෙන අන්න ඒ ටික. ඉතින් වීඩියෝ එක ෂෙයා කරන්න. අන්න එතකොට තවත් වීව්ස් වැඩි වෙයි. ඉතින් හැමෝම ෂෙයා කරුවොත් මං හිතන්නේ ඉක්මනටම ගිෆ්ට් එක ලැබෙයි. මොකද 1K යන්න, ඒ කියන්නේ වීව්ස් 1K යන්න, සබ්ස්ක්‍රයිබ් නෙමෙයි, ලයික් නෙමෙයි, වීව්ස්. මේ වීඩියෝ එකට වීව්ස් විතරක් 1K යන්නයි තමයි ඕනේ. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්න මතක ඇතුව. අන්න එතකොට තමයි මේ ගිෆ්ට් එක ඔයාලට හම්බෙන එක ඉක්මන් වෙන්නේ. එහෙනම් ඉතින් ගිහිල්ලා එන්නම් සුබ දවසක් හම්බෙමු තවත් ගේමින් වීඩියෝ එකකින්..